බර අඩු කරගන්නද වැඩි කරගන්නද? ජිම් යනකොට ඔෆිස් යනකොට කැම හදාගන්න අමාරුද? එහෙනම් වීඩියෝ එක සේව් කරගන්න. මම මේ මීල් ප්‍රෙප් කරන්නේ දවස් 4කට. මගේ මීල් එකේ ප්‍රධාන ප්‍රෝටීන් සෝස් එක තමයි චිකන් බ්‍රෙස්ට්. ඔයාට පුළුවන් ඔයා කැමති ඕනම මස් වර්ගයක් මේකට ආදේශ කරගන්න. චිකන් එකට මොනවද එකතු කරේ? ඒ එකතු කරපු හැමදේමත් ඕන කරන හැමදේමත් ප්‍රමාණයන් එක්ක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරලා තියෙනවා. බර අඩු කරගන්න, බර වැඩි කරගන්න, මසල්ස් බිල්ඩ් කරගන්න ප්‍රෝටීන් කියන්නේ අත්‍යවශ්‍යම සාධකයක්. ඉතින් ප්‍රෝටීන් මිස් කරගන්න බෑ. ප්‍රෝටීන්ස් කොටස රෙඩි කරගත්තට පස්සේ අපි දැන් ෆයිබර් කොටස ගැන බලමු. සලාඩ් එකට ඔයා කැමති දෙයක් එකතු කරගන්න. හැබැයි මේවා හොදලා හොඳට වතුර තෙත මාතු කරලා කපලා ගන්න. මහත් වෙන්න කෙනෙක් නම් මුදෝපු කිරි පාවිච්චි කරන්න. කෙට්ටු වෙන්න නම් non fat yogurt පාවිච්චි කරන්න. අමතර විදිහට ලුණු ගම්බිඩිස් රසායන එකතු කරනවා. ෆයිනල් ස්ටෙප් එකට කාබ්ස් කොටස ලෑස්ති කරගමු. බටරුයි සුදුලුණුයි ස්පයිසස්ුයි එකතු කරලා හොඳ ටෙම්පරාදුවක් හදාගෙන දවසක් පරණ බත් මේකට එකතු කරනවා. අවසානයේ ලෙමන් යුෂ එකතු කරනවා. පුංචි ටිප් එකක්. මේ හදාගත්ත හැමදේම හොඳට නිවුණට පස්සේ ඔයාගේ බොක්සස් වලට දාගන්න. දැන් ඉතින් හෙට ගන්නේ මොනවද කියලා හිත ඉන්න දෙයක් නැහැ. පෙට්ටිය ගත්තා, රත් කරගත්තා. ගිහින් එන්න සුබ දවසක්.